शांति देदासिसिदेके फेब्रुवारी मास 24 वेनिदा उदयसन मुरली बाप दादा मधुपान सारय सुमिहिरी दरुवनी मेम इगनु मेही वेरदीम सिदुव करन्न ज्ञान मिनिमुतु वलिन अकंडव ओबके पसुंबी पुरुवा गन्न विनाशवन धने पशुपस हंबायमीन मेम आदायम उपया गनीम नतर नुकरन्न प्रश्नय पियाहा समानव दयावंतवन दरुवन्गे सलकुनु मोनवाद पिलितुर एक ओन ज्ञानेन कुल मत्त सिटी ओन तमंतुल ज्ञाने मिनिमुतु धारणे करगेन नोकडवा अन्नायट ज्ञाने एन्नत लबादी सैम केनेक्व रकुसु उपदेस पिलिपदीमें मुदवा गनी देक ओन बाबा पवसन दे सटहान करगेन हिमिदिरि उदासनिन अवतिवी एगेन सिताई ओन ज्ञान सागरे कलता निरंतर प्रबोधेन सिटी गीतय अपके वंदना गमन असहायाय ओम शांति ए शिवागे उपंदिने वन्ने कवदाद एमेन्म परम पिया परमात्म जीवे शिवा अवतरणे वन्ने कवदाद किया भारते जनताव नोदनी शिवा अवतरणे वन्ने कवदाद किया ओय दारुवंद दन्ने उपदारण उत्साह अणुव अंक पिलिवलटाय ओहु रात्रिये अवतरणे वन भव सिहिकरतिबे नमुत कुमन रात्रियेद ए सामान्य दिवारये रात्रियेद एसित नत्तम वेनात रात्रियकद भारते जनताव में नोदनी शिवा वेनुवट ओन पेन्वा एत्ते कृष्णागे पुवत उपत मध्यम रात्रिये सिदुवन भवाय ओन शिवा गन विश्वास करन नमुत ओहु उपतक गन्ने कववदाद किया ओन नोदनी शिवा के अवतरणे वीमे दिने सियलुम देनागे श्रेष्ठतम दिनेय मंद ओहु सियल लटम विमुक्तिय पिरनमन्नाय सैम केनेक्म दुख अतिन विट ओन मेसे कन्न लव कराय अहो पारिशुद्ध करुवाननी एन्न अहो देवे पियाननी अनुकंपा कलमन पाप वहांसे पवा पवसन्ने अहो देवी पियाननी मेम मनुष्यंट अनुकंपा कलमन ओन एकिनिकाव मरा दमन्नट सूदानम ओन किसी केनेकुट अहुंकन नोदेई देवियन ओउंट उपदेस लबा दित्वा नियोसे केनेक मुरंडुवी किसी केनेकुट अहुंकन नोदेने विट मेसे कियाय देवियन हुट होंद उपदेस लबा दित्वा मंद ओहु पिलिपदिन्ने राकुसु उपदेस किया निसा देवियन्नेनु कावरुंद कियावत ओउन नोदानी ओन पवसन्ने देवियन अशारीरिक मेन्म सर्वव्याप्त बवाय एसे नम किसीम देक सत्यतावयक नेत बाबा ब्रह्मागे सामान्य सिरुरे अवतरणे वन आकारय गेन ओय दरुवन दनी ब्रह्म निर्माणे ऊये कोहेद ब्रह्मा निर्माणे ऊये कोहेद किया भारत जनताव नोदनी ओहुन दादागे पिंतूरे दुटुविट अवुलट पत्वनवा विष्णुगे नाभियेन ब्रह्मा उपत लेबू भव ओहुन विश्वास कराय नमुत किसी केनुकुट तव केनुकुगे नाभियेन उपदिन्नट बैरिय विष्णु कोहे वैसीद ओहुन किसी केनुकुगे चद्द कथाव नोदनी ब्रह्मा सियलुम वेदयन्हि सारय विष्णुगे मारेन मार्गेन पवसुवेद
ओन ब्रह्मा पेन्वा एत्ते ओहुगे अत्लेहि ग्रंथ शास्त्र मगिन्य एत निवर्दि नेत पिया विस्तर करान्ने प्रथमेन्म ओय दरुवन् जीवात्म अवदानेन मेह असुन गत युतुय जीवात्मय वनमा मेम देकानिन परम पिया परमात्म जीवेट सोंदेनवा किसे वितत परम पिया परमात्म जीवे जीवात्म वन अपट कथा करन भव ओय दरुवन्ट नैवत नैवतत अमतक वनमा विमुक्तिय पिरिनमन्ना सह ज्ञाने महासागरे वन केना मेहि असुन गेन ओय दरुवन्ट उगन्वनवा मे ओय दरुवन् हर वेनत किसिवेकुट किसिवकुगे बुद्धिये संतुहन वन्ने नेत इतरम गौरवयक नोमेत्ते एबविन्य ओबट उगन्वन्ने देवियन् बव विश्वासे ओबट तिबुने नम ओब तप्परयकटवत् इगनुम अतपसु नोकरुनु एत मेम इगनुम पै भागये सिट पै तुं कालक पवती पिया पवसन्ने मा सिहि करन्न एपमनाय मेम एक देय अमतक नोकरन्न इतिरि सियल्ल विस्तारणयाय बाबा विस्तर करान्ने ओब भक्ति मार्गे सिदुकर एति आकारेट सियलुम वेद ग्रंथ हेदैरिम सह दंदी पुण्य काटयुतु किरीम यन सियलु दे नाटके नियम वीति बे कालेन भाग्यकदी दनुमत कालेन भाग्यक भक्तियत्ति बे ब्रह्मागे दहवल सह ब्रह्मागे रात्रिय तिबे सामान्य दहवल सह रात्रिय गेन सतुन पवा दन्ना नमुत महाविद्वतुन पवा ब्रह्मागे दहवल सह रात्रिय गेन नोदनी ओय दरुवन् ओबगे पौले आय समग तम निवेस्वल वास्य करमिन ओबगे व्यापार कटेतु आदिय करन अतर इगनीमद कलयुतुई ओब मे गेन नोसलकिमत नोविय युतुई अहवाल किना वरदीमक सिदु करन बाव बाबा दन्नवा ओब नितिपता इगन गन्ने नेतनम ओब असमत्वे एमेन्म ओब लबन तत्वय पहत्वे विनाशवन दनयट मिनिसुन कैदराय ओन अविनाशी ज्ञान मिनिमुतु अगे नोकराय मे दन्ने ओय दरुवन् पमनाय ओबत समग यान्ने मेम अविनाशी मैनिक पमनाय राज्ये बोहो दने रसकर ऐति वाये पसुपस हंबायाय मरणे पैमिनी विट केनेक सुदुमली वना आकारेन्म ओन वेतट राज्ये निलदारीन पैमिनी विट ओन सुदुमली वे लोकये तत्ते कुमक वी एद्दै बालन्न बाबा विस्तर करन्ने दरुवनी බලන්න තව කතරම් ටික කාලයක්ද ඉතිරිව තිබෙන්නේ මෙම මරණීය දේශයට අපායයයි කියයි තමන් අපවිත්‍ර බව ඔවුන් පවසන නමුත් තමන්ගේම උපදේශ ඔවුන් දිගින් දිගටම අනුගමනය කරයි විවිධ ආගම්වල අය එකිනෙකා සමග සටන් නොකරන ආකාරයෙන් सामे अतिकरणे कैसे दगेन ओं समांत्रण पवत्वाय क्रिस्तियानुआन वन आय समान की म आगमे आय समग पवा सतन अतिकरगणे मिनिसुन ओं सामकामे करणे कैसे द ओं संपूर्ण अनात्यान्य ऋषिवरु सह मुनिवरु पवा पवसान्ने ओं निर्माण करु हो निर्माणे मूल मेद सह अवसाने नोदन्ना बवाय पिया पवसाने ओब ओबगे स्वामिया सह अधिपतिव नोदन्नेद ओब स्वामिया गेन विश्वास करन बेविन ओब ओहुव हंदुना गत युतुई ओंट विविध नाम तिबे भगवान ईश्वर सह देवियन एत्त वशेन्म ओहु पिया नोवेद ओहु अपगे निर्माण करुवन अतर
අප ඔහුගේ දරුවන්ය පියා මව සහ දරුවන් සිටී අපි දෙවියන්ගේ පවුල වැනිය උරුමය නියත වශයෙන් හිමිවිය යුත්තේ මව සහ පියා ගෙනි අපි පරම පියා පරමාත්ම ජීවයේ පවුලේ අයයි ඔවුන් පවසන ආකාරයට පියා සර්වව්‍යාප්තනම් ඒ පවුලක් විය නොහැක අපි ස්වාමියා නිර්මාණ කරුගේ පවුලේ අයයි පියා සැබවින්ම වසර 5000කට පෙර අපට උරුමය ලබා දුන්නා ඔහු එය ලබා දුන්නේ අපට පමණක් නොව නමුත් සෑම කෙනෙකුටම ඔහු අපට ජීවන මුක්තියේ උරුමයත් අන් සියලු දෙනාට විමුක්තියේ උරුමයද ලබා දෙයි ඒ බොහෝ පහසුයි සතුටේ රසදිය කඳ ඉහළ නැගිය යුතුයි නමුත් අහෝ මායා ඔබ මෙහි සිට පිටත්ව ගිය සැනින් මායා ඔබට අමතක කරවයි ඔබට පියාව පවා අමතක වෙයි ඔබ දැන් අයත් වන්නේ පියාටයි බ්‍රහ්මාගේ මාර්ගයෙන් ශිව බාබා ඔබව දරුකමට හදාගෙන ඇති බව දන්නේ ඔබ පමණයි බ්‍රහ්මා විෂ්ණුගේ නාභියෙන් මතු වුණා නොවේ ඔබට මෙම පින්තූරයේ තිබිය යුතු නමුත් මෙතරම් විශාල බ්‍රහ්මා කෙනෙක් විෂ්ණුගේ නාභියෙන් මතුවන්නේ කෙසේද ඉන්පසුව බ්‍රහ්මා අසුන්ගෙන ඔබට වේදයන්ගේ ඥාණය ලබා දෙයි ඔහු ඒ සිදු කරන්නේ කොහේදීද සූක්ෂම දේශයේද ඔවුන්ගේ බුද්ධියේ කිසි දෙයක් සනිටුහන් වන්නේ නැත පියාගෙන් උරුමය හිමිවීමට ඇති අයට මේ සියලු දේ වැටහෙන නමුත් ඉතිරි සියලු දෙනා පවසන්නේ මෙය ඔබගේ හිතලුවක් පමණක් බවයි බාබා ඔබට සැබවින්ම සත්‍ය පවසන බව ඔය දරුවන් විශ්වාස කරයි ඔය බ්‍රාහ්මණයන් ඉන්පසුව ගොසෑම කෙනෙකුටම සත්‍ය ගීතාව පැවසිය යුතුයි සෑම කෙනෙකුටම එකම ආකාරයෙන් විස්තර කළ නොහැක අංක පිළිවෙලට රාජධානියක් නිර්මාණය වෙනවා සෑම කෙනෙකුටම එකම ප්‍රමාණයට ඉගෙන ගැනීමට නොහැක ඔබ ඥානයේ මහා සාගරය ධාරණය කර කැලටිය යුතුයි ඔබ සවන් දෙනවා ඒ සටහන් කරගන්නවා නමුත් ඉන්පසු ඔබ අසුන්ගෙන බාබා ඔබට පැවසූ දේ ගැන සිතා බැලිය යුතුයි හිමිදිරි උදයෙන්ම අවදි වී මේ දේවල් ගැන සිතා බලන්න ඔබ තුල සියලු දෙනා කෙරෙහි අනුකම්පාවක් තිබිය යුතුයි බාබාගේ අනසක වන්නේ ඔබගේ නිර්මාණයටද මේ විස්තර කරන්න ඔබගේ බිරිඳ සහ දරුවන්ට මිනිසෙක් ඔහුගේ සතුට වෙනුවෙන් නිර්මාණයක් බිහි කරයි එම අසීමිත පියා තමන්ට කියා කිසිම සතුටක් අත්විඳින්නේ නැත ඔහු පවසන්නේ මා සිදු කරන සියලුම උත්සාහයන් ඔය දරුවන් වෙනුවෙනි ඔබ මේ ධාරණය කරගත් විට පමණයි ඔබ කුල්මත්භාවය අත්විඳ ඉන්පසුව වෙනත් කෙනෙකුට එන්නතක් ලබා දීමට හැකිවන්නේ බාබා මෙන් දයානුකම්පිත වන්න රකුසු උපදෙස් පිළිපැදීමෙන් සියලු දෙනාව මුදවා ගන්න රාමා සහ රාවණ අතර විශාල එදිරි වාදිකමක් තිබේ මේ රාවණගේ රාජධානිය වන අතර ඒ රාමාගේ රාජධානියයි ඔවුන් පිවිතුරු කරන්නේ කවුරුන්ද එමෙන්ම අපවිත්‍ර කරන්නේ කවුරුන්ද කියා මිනිසුන් කිසි දෙයක් නොදනි පියා ඔබට ඉතා හොඳින් පැහැදිලි කරයි මේ සියලු විස්තර මේ සියලු පින්තූර සාදා තිබෙන්නේ ඔබට වෙනත් අයට විස්තර කිරීම සඳහාය
ලෝක ඉතිහාසයේ සහ භූගෝලය ඔබට විස්තර කර දෙන්නේ පියා පමණයි. මෙම පින්තූරවල ඉතා හොඳ ලියවිලි තිබේ. අශාරීරික දෙවි පියාණන් මෙහි අසුන්ගෙන ඔබට මුළු ලෝකයේම ආගමික දේශපාලනික ඉතිහාසයේ සහ භූගෝලය කියා දෙන බව ඔය දරුවන් දැන් දන්නවා. බොහෝ මිනිසුන් ඒට සවන් දෙන නමුත් ඔවුන්ට කිසිම දෙයක් වැටහෙන්නේ නැත. ඇත්ත වශයෙන්ම මෙම පින්තූර අන්දයින් ඉදිරියේ කැඩපතකි. වෘක්ෂයේ සහ නාටකයේ පින්තූර ඉතා පැහැදිලිය. ඒවා සාදන ලද්දේ පියා ඔබට විස්තර කිරීමෙන් පසුවයි. මෙකල සියලු දෙනාම අවිදු නින්දේ පසුවෙති. ඔය දරුවන් සියලු දෙනාව ආධ්‍යාත්මික වන්දනා ගමනේ ගෙන යයි. අන් අයව ආධ්‍යාත්මික සංචාරකයන් කිරීම සඳහා බොහෝ ඥානෙ ලබා දිය යුතුයි. ඉතා පිරිසිදු බුද්ධියක් අවශ්‍යයි. සම්පූර්ණයෙන්ම මෙම පැරණි ලෝකයේ ඉක්මවා සිටින්න ඔබගේ අජීවී සිහිවටනේ තිබෙන ස්ථානයේ ඔබ අසුන්ගෙන සිටීමත් විශ්මයකි. එය අජීවී වන අතරමය ජීවමානයි. මේ අදෘශ්‍යමාන රහසකි. අපි අදෘශ්‍යමාන වන ආකාරයෙන්ම දේවාලයේ සිහිවටනේද අදෘශ්‍යමානයි. දේවාලය ගොඩනැගූ අය කිසි දෙයක් නොදනි. පියා සෑම දෙයක්ම ඔබට විස්තර කර දෙයි. ප්‍රදර්ශනවල ඉතා හොඳ ලියවිලි තිබිය යුතුයි. ඔබ ඉතා හොඳින් විස්තරද කළ යුතුයි. ඔබට සියලුම විවිධාකාරයේ මිනිසුන්ව හඳුනා ගැනීමට හැකි විය යුතුයි. බොහෝ වැදගත් මිනිසුන්ද පැමිණෙයි. සමහරුන් ඉතා හොඳින් වටහා ගන්න නමුත් වෙනත් අය පවසන්නේ මේ හොඳ බව. ඔවුන් දන්නා නමුත් ඔවුන්ට වෙලාව නොමැති බවයි. ඇතමුන් පවසන්නේ තම වටහා ගැනීමට ඔවුන් පසුදින පැමිණෙන බවයි. බාබා පවසන්නේ ඔබ කොහෙත්ම නැවත පැමිණෙන්නේ නැහැ. එය ඉතා අපහසුයි. ඔබ දේවතාවන් වන බව ඔබ දන්නවා. අපි අපගේ රාජධානිය ස්ථාපිත කරන අතර ඉන්පසු අපි පාලනය කරනවා. කෙසේ වෙතත් ඔබ ඔබගේ හදවත් කැඩපතේ බැලිය යුතුයි. මා රජෙක්, රජිනක්, දාසියක්, සේවකෙක් හෝ පුරවැසියෙක් වෙයිද? මදුබාන් වලට පැමිණ එය සෑම කල්හිම පවතින ආකාරයේ කුල්මත් බවකින් ආපසු යන්න. අච්චා, සුමිහිරි ආදරණීය බොහෝ කලක් තිස්සේ නැති වී සිට මේ දැන් හමු වුණ ඔය දරුවන්ව ඔබගේ මව පියා, බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසන ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණය සඳහා සාරාංශය අංක 1. මෙම පැරණි ලෝකයේ ඉක්මවා සිටින්න පිරිසිදු බුද්ධියක් ඇති කර දැනුම ධාරණය කරගෙන අන් අයටත් ඒ ධාරණය කිරීමට දිරිගන්වන්න. ඥානේ මහා සාගරයේ කලතන්න. අංක 2. පියා හා සමානව දයානුකම්පිත වී සියලු දෙනාව රකුසු උපදෙස් වලින් මුදවා ගන්න. වරදාණය ඔබ පරිවර්තන බලය භාවිතා කර අතීතයට නැවතීමේ තිතක් තැබීමෙන් පිරිතුරු සහ නිර්හංකාර වේවා. පරිවර්තක බලයෙන්
प्रथमेन ओबगे स्वरूपय परिवर्तने करन्न मा सिरुडक नोवे मा जीवात्म्या इन पशु ओबगे गति स्वभावे परिवर्तने करन्न ओबगे उत्साह दरन जीवते ओब मुदा मुला करन्ने ओबगे पैरनी स्वभावे आय इबेविन ओबगे पैरनी स्वभावे विनाश करन्न इन पशु ओबगे सितिविली परिवर्तने करन्न निष्फल सितिविली बलवत् सितिविली बावट परिवर्तने करन्न में अंदमिन अतीतयट नवतीमे तितक तबीमट परिवर्तक बले बाविता करन्न एविट ओब इबेटम पिवितुरु सह निरहंकार वेई पाटय ओबके नलले अवदाने तिलके निरंतरेन बबलवन्न मे सबे सहकरुवे सिटी में सबे सलकुनकी दादिगे परणि दिन पोत्वलिन लबागत अमिल मेनिक पुद्गलयेकुगे वटिनाकमे पदनम वन्ने ओबट तिबेन्ने पिवितुरु बुद्धियक्द अपवित्र बुद्धियत यन्नय उसस्म देवता वंशेन एन केनुकुगे बुद्धिय बोहो वटिन एकक वनसेम सामान्य वशयेकिन वंशयेकिन एन केनुकुट तिबेन्ने सामान्य बुद्धियकि ए अंदमिन्म पहात्म वंशे केनुकुगे बुद्धियट अडुम वतिनाकमक तिबे मेम समाज तलतुन तिबे मे तुन रंदा पवतिन्ने ओन्गे बुद्धिय मतय प्रथमेन्म उसस्म बुद्धि सह संपूर्ण ज्ञानय अति ब्राह्मणयन सह देवतावन उसस्म आदायमक उपया लोक अधिराज्येट यतुर लबा गत्ता इनम ओन कल्प भाग्यकट पारादीस राजधानिय अत्कर गत्ता पदार्थ ओन्गे सेवकियन्विय ए निसाई ओन्ट प्रायोगिक अंदमकिन सतुट तिबेन्ने पशु कल्पे इतिरि भागेदी ओन्गे प्रतिमा देवाल वंदना कराय इबेविन सैम देयक्म रंदा पवतिन्ने ओन्गे बुद्धि मतय इता तीयुनु बुद्धिय कवश्य वन्ने मे निसाय परमात्म देवी पियानंगे श्रेष्ठ वदन वन्ने शीघ्र वेगे किन ओन्गे बुद्धि मगे बुद्धिय समग योगावे संबंध करनाय मगे स्वरूपे गनी बाबा ओहुगे दिव्य में दारु अंट दायादलेस आश्चर्य मत तिलिन्याक लबा दे ओबट तेन लबेन्ने कुमन तिलिन्यादे ये अविनाशी ज्ञाने दान यदे ये वेट है नवा नमुत ओबट ईट पशु लबेन्ने मोनवाद मुलु पारा दीसेम इता अलंकार सरसा तिबे मेम पिया ओहुगे दारु अंट बोहो से आदरे करन निसा ओबट बोहो अलंकार तिलिनया ओबगे दाया दे लेसिन लेबे ओह पावसान्ने मिहिदी ओय सैम केन कुगेम देमाउपियन ओंट तिबेन सियलु दे ओबट लबा दे नमुत मा अडु तरमिन मगे दारु अंट दान दिये युतुई एहेम नेद ओंके हदवते आशावन इटुवन से मगे दारुवंट सैम देयक्म लैबिय युतु बव मट सिते ए निसा मामेम स्वरूप तुलिन सियलु देनाटम पारादी से तिलिने लबा देनवा ज्ञाने एति आयट वडात्म श्रेष्ठ जीवात्म्यांट पमनक मामे लबा देनवा नोवे वडात्म श्रेष्ठ आयट
එහිදීද සම්බන්ධතාවයක් තිබේ. නමුත් සාමාන්‍ය මට්ටමේ අයට සහ උසස්ම මට්ටමේ අයට එය ලැබෙයි. මන්ද සිහිය මෙකල සියලු දෙනාම දිව්‍යමය දරුවන්. එබැවින් සියලු දෙනාට සමාන සෙනෙහසක් තිබේ. මේ නිසා මා ඔවුන්ට උපතින් උපතට සතුට ලැබෙන පාරාදීසයේ තිලකේ ලබා දෙනවා. එම රාජකීය වංශයේ ප්‍රශංසාව මෙන්ම වන්දනාවද තිබේ. මෙම වංශයේ රාජකීයයි. එබැවින් එහි වර්ණනාව අංක 1ය. බලන්න උන් බොහෝ ශෝභාවෙන් ශ්‍රී කෘෂ්ණව වර්ණනා කරයි. යුරෝපයේ මිනිසුන්ද කෘෂ්ණා දේවතාව ගැන කතා කරයි. ශ්‍රී කෘෂ්ණාගේ බැතිමතුන් ශ්‍රී කෘෂ්ණාගේ නාමය පවා ඔවුන් ඔහුගේ වන්දනා කරුවන් බව පවසයි. වන්දනාව සිදු කරන පූජකයන්ට බ්‍රාහ්මණයන් යන නම්බු නාමය ලැබෙන අතර මේ නිසා පදාර්ථ ඔවුන්ගේද සේවකයන් වේ. ඇත්ත වශයෙන්ම ඔවුන්ගේ දිව්‍ය ප්‍රායෝගිකව බ්‍රාහ්මණ දිවියක් නොවේ. ඔවුන් තම නම්බු නාමය තමන්ටම දීගෙන තිබේ. ඔවුන් තමන්වම කීර්තිමත් කරගෙන තිබේ. ස්වර්ණම යුගයේ ඇති සියලුම නීති රීති සැබවින්ම ආරම්භ වුනේ මෙහිදීය. එම නීති රීති ප්‍රථමයෙන් ප්‍රථම ස්ථානය වෙන්නේ මෙහිදීය. මෙහි මුසුණු ස්වරූපයකින් පවතින නීති රීති එහිදී ප්‍රායෝගික අන්දමකින් ඉස්මතු වේ. මෙහි ලබා ගන්නා ඥාණය ඔබගේ අවසාන ගමනාන්තයට ඔබව රැගෙන යන උපදෙස් වේ. මෙහි ඇති උපදෙස්ෙහිදී සෑම දෙයකටම ප්‍රායෝගිකව භාවිතා වේ. ඔබට මේ ගැන ටිකක් සිතන්න පුළුවන්. මෙසේ කියයි, ඔබ කිසියම් පියවරක් ගැනීමට පෙර ඒ ගැන සැලකිල්ලෙන් සිතා බලා ඒ වටහා ගන්න. ඔබට නිකම්ම පියවර නැගීමට නුපුළුවනි. පළමුව ඔබ ඒ ගැන සලකා බලා ඉන්පසුව එහිදීදී පියවර ගත යුත්තේ. මෙහි සිටීම ඉස්මතු වන අතර පියවර මුසු වී තිබේ. එහි පියවර මතු වී සිටීම මුසු වේ. පුද්ගලයෙකුගේ බුද්ධිය හොඳ සහ නිරෝගී නම් එවිට සියල්ල තිබේ. ඉතා පුළුල් බුද්ධියක් අවශ්‍යයි. දිව්‍යම පියාගෙන මෙතරම් ප්‍රශංසාවක් තිබින්නේ ඇයි? ඔබට පුළුල් බුද්ධියක් තිබුණු නිසා කෙනෙක් රජෙක් වන්නේ පුද්ගලයෙකුගේ බුද්ධිය නිසා වන අතර ඔවුන් දුගියන් වන්නේ ඔවුන්ගේ බුද්ධියෙනි. සියලුම ඉන්ද්‍රියන් අතරින් උසස්ම ලෙස සැලකෙන්නේ බුද්ධියයි. පුළුල් බුද්ධියක් ඇති දිව්‍යම ජීවාත්මයකගේ නළල දිලිසෙන්නේ ඔහුගේ බුද්ධිය සියලු ඥාණයෙන් පිරී ඇති නිසයි. එවන් කෙනෙක් ඔහුගේ බුද්ධියේ නිදන් ගබඩාවෙන් තවත් පුද්ගලයෙකුට ඥාන මිනිමුතු ලබා දෙන විට ඒවායේ දීප්තිය දිස්වේ. දිව්‍යම පියාගේ ප්‍රශංසාව තිබෙන්නේ මේ නිසයි. කෙසේ වෙතත් එය අංකානුරූපයි. මේ සියල්ලෙන්ම උසස්ම ප්‍රශංසාව ගැයෙන්නේ දිව්‍යම පියා ප්‍රජාපිතා බ්‍රහ්මායි. අච්චා